ආයිබෝවන් අපි අද රස නිවසින් ලිදරදීම තට්ටාලි සෝස් සාදන අයුරු ඔබට කියා දෙන්න යන්නේ. ඒ සඳහා අවශ්‍ය දේවල් අපි පළමුවෙන්ම බලමු. තට්ටාලි ග්‍රෑම් 450ක් පමණ, ඉඟුරු මේස හැඳියටත්, සුදු ලුණු මේස හැඳියටත්, ඒ දෙවගේම හොඳින් අඹර අරන්න, සීනි මේස හැන්දක්, විනාගිරි මේස හැන්දක්, වතුර කෝප්ප භාගයක්, ලුණු කුඩු අවශ්‍ය පමණ, කෝන් ෆ්ලවර් ස්වල්පයක්. අපි දැන් සාදන අයුරු බලමු. මුලින්ම වතුර ස්වල්පයක් ලිප තබා එය හොඳින් උතුරන විට තට්ටලි ටික එයට දමන්න. තට්ටලි ටික විනාඩි 5ක් පමණ මෙසේ හොඳින් බොයිල් වෙන්න හරින්න. බොයිල් කරලා අතරින් ඉවත් කරගත් තට්ටලි අපි දැන් සිවියේ ඉවත් කරලා තියෙන්නේ. දැන් අපි මෙය බ්ලෙන්ඩරෙට දමා හොඳින් රසා ගනිමු. දැන් භාජනයක් ලිප තබා ඒට බ්ලෙන්ඩර් වල තට්ටලි ටික දමා ගත යුතුයි. වතුර ස්වල්පයක්ද, ඉඟුරු සුදු ලුණු, මදඩින්නේ මෙසේ පොඩ්ඩක් උයා ගන්න. සීනිත් එකතු කරගත යුතුයි. ලුණු, මේටම මිරිස් කුඩු තේ හැන්දක්,
විනාඩි ස්වල්පයක් එකතු කර ගන්න. අවසාන වශයෙන් මිශ්‍රණය තවදුරටත් ගොරෝසු කර ගැනීම සඳහා අපි කෝන් පිටි ස්වල්පයක් මෙයටම එකතු කර ගනිමු. දැන් මිශ්‍රණය හොඳින් තැම්බෙන්න තබා සකසා ගත යුතුයි. කෝන් පිටියට පිරීමෙන් සෝස් එක තවත් උඩු ගතියට හැරේ. ඔබේ රස අනුව මිරිස් කුඩු අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් ලිපෙන්දිවා නිවෙන්නට තබමු. මේ තියෙන්නේ අද අපි රස නිවසින් හැදූ තට්ටාලි සෝස්. ඔයාලත් ගෙදර තට්ටාලි සෝස් මේ විදියට හදලා බලන්න.